බේසික් ඉංග්‍රීසි ග්‍රැමර් පාඩම් මාලාවේ පාඩම් අංක 10ට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද පාඩමෙන් අපි කතා බහ කරන්න සූදානම්ෙන් ඉන්නේ the comparison of adjectives. adjectives කියන්නේ මොනවද කියලා අපි පසුගිය පාඩම් වලින් ඉගෙන ගත්තා. විශේෂණ පද තමයි අපි adjectives කියන්නේ. ඉතින් අද අපි කතා බහ කරන්නේ the comparison of adjectives. the comparative and superlative forms ගැන තමයි කතා කරන්නේ. ඉතින් සිංහල භාෂාවෙන් කියනවා නම් සංසන්දනාත්මක සහ අතිශයාර්ථය හඟවන නාම විශේෂණ පද සම්බන්ධව තමයි අද පාඩමෙන් කතා කරන්න සූදානම්ෙන් ඉන්නේ. එහෙනම් පාඩම් මාලාවට අලුතෙන් එකතු වුණ අයට ආරාධනා කරනවා description box එක ඔස්සේ මේ පාඩම් සියල්ලම මුල සිට ඔබට ලබා ගන්න පුළුවන්. ඒ වගේම channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන්න. හරි, අපි යමු පාඩමට. අපි මුලින්ම බලමු comparative form එක සම්බන්ධව. ඉතින් මම සඳහන් කරා කලිනුත් මෙහි අර්ථය සංසන්දනාත්මක නාම විශේෂණ පද. මෙතන සඳහන් කරන ඩිස්ක්‍රිප්ෂන් එක මම කියවන්නම්. ඉන් අනතුරු ඔබට පැහැදිලි කරන්නම් මොකක්ද මේකේ අර්ථය කියලා. එවිට ඔබට මේ පාඩම වඩාත් පැහැදිලි වේවි. To compare two people or things, use the comparative form of an adjective. පුද්ගලයන් දෙදෙනෙක් හෝ ද්‍රව්‍ය දෙකක් සංසන්දනය කිරීමේදී මේ comparative form එක තමයි භාවිතා කරන්න කියන්නේ. කියන්නේ සංසන්දනාත්මක නාම විශේෂණ පදයක් තමයි භාවිතා කරන්න කියන්නේ. The comparative form is usually made by adding er to the adjectives. දැන් ඔබ දන්නවා adjectives කියන්නේ විශේෂණ පද. මේ විශේෂණ පද අගට e අකුර සහ r අකුර යෙදීමෙන් er යෙදීමෙන් ඔබට ඒ adjective එකේ comparative form එක සකස් කරගන්න හැකියාව තියෙනවා. මම නැවතත් සඳහන් කරන්නම්. adjective එක අවසානයේට e සහ r අක්ෂරය යොදා ගැනීමෙන් අපිට ඒ නාම විශේෂණ පදය සංසන්දනාත්මක නාම විශේෂණ පදයක් බවට පත් කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු උදාහරණ මොනවද කියලා. උදාහරණ වශයෙන් සඳහන් කරලා තියෙනවා dark. dark කියන්නේ අඳුරු. එතකොට අපි comparative form එක සඳහන් කරනකොට darker කියන වචනය අගට e අක්ෂරය සහ r අක්ෂරය යොදාගෙන darker යනුවෙන් ලියා දක්වනවා. ඉතින් මෙහි අර්ථය වඩාත් අඳුරු. දැන් අපි යම් කිසි දෙයක් සංසන්දනය කිරීමේදී අපිට හැකියාව තියෙනවා එක දෙයක් අඳුරුයි අනිත් දෙය වඩාත් අඳුරුයි කියලා පැවසීමට අඳුරු කියන්න dark යොදාගෙන වඩාත් අඳුරුයි කියන්න darker කියන නාම විශේෂණ පදය යොදා ගන්න. මේ ආදී වශයෙන් උදාහරණ කිහිපයක්ම තියෙනවා මම සඳහන් කරගෙන යන්නම්. light, lighter. light කියන්නේ ලා පැහැයක් ගන්නව නම් අපිට කියන්න පුළුවන් එක light කියලා. එතකොට වඩාත් ලා පැහැයක් ගන්නව නම් මේ වචනය අගට er යෙදීමෙන් අපිට lighter කියන comparative form එක සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි high. high කියන්නේ සාමාන්‍යයෙන් මෙතනදී අර්ථය ගපා ගන්න පුළුවන් ඉහළ. එතකොට er අගට යෙදීමෙන් higher කියන වචනය අපිට සකස් කරගන්න පුළුවන් මෙහි අර්ථය වඩාත් ඉහළ. ඒ වගේම low. low කියන්නේ පහළ. එතකොට lower අගට er යෙදීමෙන් අපිට comparative form එක lower යනුවෙන් සකස් කරගන්න පුළුවන් මෙහි අර්ථය වඩාත් පහළ. ඒ වගේම තමයි old. old කියන්නේ වයසින් වැඩි. ඒ වගේම older කියලා කිව්වහම ඊටත් වැඩි වයසින් වැඩි කෙනෙක්ව හඳුන්වන්න අපිට හැකියාව තියෙනවා older කියන වචනය යොදා ගන්න. young කියන්නේ තරුණ. එහෙම නැත්නම් අපිට මෙතනදී අර්ථය ගන්න පුළුවන් වයසින් අඩු. එතකොට මෙතනට අගට er යොදා ගැනීමෙන් අපිට younger කියන comparative form එක ලබා ගන්න පුළුවන් මෙහි අර්ථය වඩාත් වයසින් අඩු. ඒ වගේම තමයි rich කියන්නේ පොහොසත්. richer කියන වචනය හදාගත්තට පස්සේ අගට er යොදාගෙන අපිට කියන්න පුළුවන් වඩාත් පොහොසත් කියලා. ඒ වගේම තමයි poor කියන්නේ දුප්පත්. අගට er යොදා ගැනීමෙන් මේකේ comparative form එක සකස් කරගන්න පුළුවන්. එවිට මේ උච්චාරණය වෙන්නේ poorer යනුවෙන්. ඉතින් මෙහි අර්ථයත් දුප්පත්. poorer කියන්නේ වඩාත් දුප්පත්. ඒ වගේම tall කියන්නේ උස. වඩාත් උස කියන සඳහන් කරන්න අපිට හැකියාව තියෙනවා අගට er යොදාගෙන comparative form එක සකස් කරගන්න taller යනුවෙන්. ඒ වගේම small කියන්නේ පොඩි. comparative form එක smaller. soft කියන්නේ මෘදු. softer කියන්නේ වඩාත් මෘදු. ඒ වගේම තමයි hard කියන්නේ රළු. වඩාත් රළු කියන්නේ harder. warm උණුසුම්. warmer වඩාත් උණුසුම්. cold සීතල. colder වඩාත් සීතල. fast වේගවත්. faster වඩාත් වේගවත්. slow මන්දගාමී. slower ඉතාමත් මන්දගාමී. හරි, දැන් මේ නෝට් එක දෙස බලන්න. The word than is often used to compare two things or people. ඒ කියන්නේ than කියන වචනය අපි භාවිතා කරනවා පුද්ගලයන් දෙදෙනෙක් හෝ ද්‍රව්‍යයන් දෙකක් සංසන්දනය කිරීමේදී. දැන් මේ උදාහරණය බලන්න. හසිත is taller than දේශාන්. දැන් මෙතනදී සඳහන් කරන්නේ හසිත සහ දේශාන්ගේ උසනේ. එවිට අපි
taller කියන විශේෂණ පදය ලිවීමෙන් පසුව අපි than කියන වචනය මෙතනට භාවිතා කරනවා. දැන් බලමු මෙහි අර්ථය මොකක්ද කියලා. හසිත is taller than දේශාන්. හසිත දේශාන්ට වැඩිය උසයි කියලා තමයි මෙතනින් අර්ථවත් වෙන්නේ. ඒ වගේම තමයි ඔබට පේනවා ඇති taller කියන comparative form එක එහා පැත්තෙන් අපි than කියන වචනය සඳහන් කරලා තියෙනවා. අනිවාර්යෙන්ම පුද්ගලයන් හෝ ද්‍රව්‍යයන් දෙකක් සංසන්දනය කිරීමේදී මේ than කියන වචනය අපි comparative form එකත් එක්ක භාවිතා කරනවා. දැන් මෙතනදී taller than කියන වචනය භාවිතා කරාම අපි දන්නවා taller කියන්නේ වඩාත් උස කියලා. එවිට නම් දෙකක් තිබීමේදී කොහොමද අපි හොයාගන්නේ වඩාත් උස කවුද කියලා. මේ taller than කියන වචනේ තියෙනවා නම් ඒ වචන දෙකට ඉදිරියෙන් ඉන්න පුද්ගලයා තමයි වැඩියෙන් උස. taller than දේශාන් කොහොම දේශාන්ට වැඩිය උසයි. එතකොට හසිත තමයි මෙතනින් වැඩියෙන්ම උස. හරි ඊළඟ උදාහරණය බලන්න. A car is faster than a bike. මෙතනදි සඳහන් වෙන්නේ කාර් එකක් බයික් එකකට වැඩිය වේගය වැඩි කියලා. එතකොට faster කියන comparative form එකට එහා පැත්තෙන් අපි than කියන වචනේ භාවිතා කරනවා. එතකොට faster than කිව්වහම faster කියන්නේ වේගවත්. අපි දන්නවා වඩාත් වේගවත්. එතකොට කොහොමද අපි හොයාගන්නේ? මේ faster than කියන වචන දෙකට මුලින් සඳහන් කරලා තියෙන ද්‍රව්‍ය. ඒ කියන්නේ මෙතනදී කා කියන එක තමයි වඩාත්ම faster කියලා අපිට අර්ථය ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට තමයි අපි taller than, faster than මේ වගේ comparative form එක සහ than කියන වචනය යොදා ගන්නෙ. දැන් අපි බලමු superlative form එක කියන්නේ මොකක්ද කියලා. සිංහල භාෂාවෙන් කියනවා නම් අතිශයාර්ථය හඟවන නාම විශේෂණ පද කියලා අපිට කියන්න පුළුවන්. මම මුලින්ම description එක කියවලා ඉන්නම්. ඉන් අනතුරුව පැහැදිලි කරන්න මොකක්ද මේකේ අර්ථය කියලා. When you compare 3 or more people or things, use the superlative form of an adjective. මෙතනදී සඳහන් කරන්නේ පුද්ගලයන් තිදෙනෙක් හෝ ඊට වඩා පිරිසක් එහෙම නැත්නම් ද්‍රව්‍යයන් තුනක් හෝ ඊට වඩා ද්‍රව්‍යයන් කොටසක් අපි සංසන්දනය කිරීමේදී භාවිතා කරන adjective එක අපි ලියන්න ඕනේ superlative form එකෙන්. ඒ කියන්නේ අතිශයාර්ථය හඟවන නාම විශේෂණ පදයක් ලෙස තමයි අපි ලියා දක්වන්න ඕනේ. උදාහරණ බැලුවම වඩාත් පැහැදිලි වෙවි. ඉන් පෙර මම සඳහන් කරන්න කැමතියි. The superlative form is usually made by adding est to the adjective. දැන් අපි සඳහන් කරා කලින් comparative form එක අපි හදාගත්තේ adjective එකකට er යොදා ගැනීමෙන්. superlative form එකත් හදාගන්න ඉතාමත් පහසුයි. අගට est යොදා ගැනීමෙන් අපිට හැකියාව තියෙනවා මේ adjective එකකට est යොදාගෙන superlative form එක සකස් කරගන්න. අපි බලමු මොනවද උදාහරණ කියලා. මෙතනදී අපි කලින් ඉගෙනගත්ත comparative form එකත් මම සඳහන් කරන්නම්. දැන් අඳුරු කියන්නේ dark කියලා අපි ඉගෙන ගත්තා. එතකොට comparative form එක අපි සකස් කරගන්නේ අගට er යොදා ගැනීමෙන් darker කියලා. එතකොට මෙතනදී වඩාත් අඳුරු කියලානේ අපි සඳහන් කරන්නේ darker කියන්නේ. මීටත් වැඩි අඳුරු දෙයක් අපි පැහැදිලි කිරීමේදී අපිට හැකියාව තියෙනවා මේ dark කියන විශේෂණ පදය අගට est යොදාගෙන darkest කියලා superlative form එක සකස් කරගන්න. එතකොට dark කියන adjective එක comparative form එක අපි darker කියලා සඳහන් කරන්න පුළුවන්. superlative form එක darkest යනුවෙන් හඳුන්වන්න පුළුවන්. මම හිතනවා වඩාත් පැහැදිලි කියලා. ඉතින් ද්‍රව්‍යයන් තුනක් අපි සංසන්දනය කිරීමේදී අපිට වචන තුනක් අවශ්‍ය වෙනවා. එවිට අපිට හැකියාව තියෙනවා මේ වචන තුන අපිට අවස්ථානුකූලව විශේෂණ පදයක් යොදාගෙන එය පැහැදිලි කරන්න. හරි ඊළඟට light, lighter, lightest, high, higher, highest, low, lower, lowest, old, older, oldest, young, younger, youngest, rich, richer, richest, poor, poorer, poorest, tall, taller, tallest, small, smaller, smallest, soft, softer, softest, hard, harder, hardest, warm, warmer, warmest, cold, colder, coldest, fast, faster, fastest, slow, slower, slowest. මෙන්න මේ ආකාරයෙන් තමයි අපි comparative සහ superlative form එක සකස් කරගන්නේ. හරි මම තවත් note එකක් මෙතන සඳහන් කරලා තියෙනවා. The word the is often used before the superlative form. මෙතනදී සඳහන් වෙන්නේ superlative form එකට කලින් අපි අනිවාර්යෙන් the කියන වචනය භාවිතා කරනවා කියලා. ඉතින් බොහෝ අවස්ථාවල මේ the කියන වචනය අපි superlative form එකේ ඉදිරියට භාවිතා කරනවා. අපි උදාහරණයක් බලමු. A bee is a small insect. මෙතනින් අර්ථවත් වෙන්නේ මීමැස්සා කියන්නේ කුඩා කෘමියෙක්. A ladybird is smaller, but an ant is the smallest. Ladybird කියන කෘමියා වඩාත් කුඩා සතෙක්. ඒ වගේම තමයි but an ant is the smallest. නමුත් කූඹියා මීටත් වඩා කුඩා කෘමියෙක් කියන අර්ථය තමයි මෙතනදී ලබා ගන්න. දැන් ඔබට පේනවා ඇති මෙතන කෘමීන් 3 දෙනෙක් ඉන්නවා. bee, ladybird, ant. ඉතින් මේ තිදෙනා සංසන්දනය කිරීමේදී අපිට හැකියාව තියෙනවා comparative form එක superlative form එක භාවිතා කරන්න. දැන් පළමු එකේ අපි adjective එක භාවිතා කරලා තියෙනවා small කියලා.
දෙවැනියට සඳහන් කරලා තියෙනවා smaller කියන comparative form එකේ වගේම දෙවැනිවෙන් සඳහන් කරලා තියෙනවා smallest කියන superlative form එක. දැන් ඔබට පේන මෙතේ superlative form smallest කියන වචනය ඉදිරියෙන් the කියන වචනය භාවිතා කරලා තියෙනවා. ඉතින් බොහෝ විට අපි superlative form එක ලිවීමේදී the කියන වචනයත් මුලට භාවිතා කරනවා. ඉතින් මේ දෙත් මතකයේ තියාගන්න. හරි ඊළඟට if the adjective ends in e add r to form the comparative and st to form the superlative. දැන් ඔබ දන්නවා සමහර විශේෂණ පද තියෙනවා අගට e අකුරෙන් අවසන් වෙන. එවිට ඔබට comparative කිරීමේදී මේ සඳහා නැවතත් er යොදා ගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. මොකද මේ වචනය අගට e අකුර සඳහන් වෙලාම තියෙනවා. එවිට ඔබ භාවිතා කළ යුත්තේ r අක්ෂරය පමණයි. දැන් nice කියන adjective එක අගට අපිට er යොදා ගන්න අවශ්‍ය නැහැ. මොකද අගට තියෙන e අක්ෂරයක් නිසා අපිට r අකුර පමණක් යෙදීමෙන් පහසෙම මේ comparative form එක බවට පත් කරගන්න පුළුවන්. එවිට nice කියන වචනේ comparative form එක nicer. ඒ වගේම superlative form එක සකස් කර ගැනීමේදී අපිට est යොදා ගැනීමෙන් මේක කරන්න පුළුවන් කියලා අපි කලින් ඉගෙන ගත්තා. නමුත් අගට e අකුර තියෙන නිසා මේ adjective එකේ අපිට e අකුර යොදා නොගෙන අපිට st පමණක් යොදා ගැනීමෙන්, ඒ කියන්නේ මේ විශේෂණ පදයේ තියෙන nice කියන වචනේ ඒ විදිහටම තියලා අගට st පමණක් යොදා ගැනීමෙන් superlative form එක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ උදාහරණ කිහිපයක් මම සඳහන් කරගෙන යන්නම්. close, closer, closest. large, larger, largest. rude, ruder, rudest. safe, safer, safest. wide, wider, widest. මං අර්ථ සඳහන් කරගෙන යන්නම්. nice කියලා මෙතනදී අර්ථ වෙන්නේ කදිම, ලස්සන ඒ වගේ අර්ථයක්. ඒ වගේම තමයි close කියලා මෙතනදී සඳහන් වෙන්නේ සමීප කියන අර්ථය. ඒ වගේම තමයි large කියන්නේ විශාල, rude කියන්නේ නපුරු, safe කියන්නේ ආරක්ෂිතයි කියන අර්ථය. ඒ වගේම තමයි wide කියන්නේ පුළුල්. හරි, තවත් point එකක් අපි ඉගෙන ගමු. Suppose the adjective is a short word that ends in a consonant and has a single vowel in the middle. මොකද්ද මේකේ අර්ථය? අපි හිතමු විශේෂණ පදයක් තියෙනවා, කෙටි වචනයක්. ඒ වගේම තමයි ඒ වචනේ අවසානයේ කන්සොනන්ට් එකකින් අවසන් වෙලා වචනයේ මැදට වවල් එකක් භාවිතා වෙලා තියෙනවා. දැන් අපි vowels and consonants කියන්නේ මොනවද කියලා පසුගිය පාඩම් වලින් ඉගෙන ගත්තා. නැවතත් මට ඒ මෙතනදී පැහැදිලි කරන්න බෑ. පාඩම දිග වෙනවා. ඒ නිසා තමයි ඒ පාඩම් නරඹලා පිළිවෙලින් පාඩම් නරඹගෙන ආවොත් ඔබට හැකියාව තියෙනවා මේ තේරුම් ගන්න. මේ වගේ අවස්ථාවක් වුණොත් මොකද කරන්නේ? Double the consonant and add er to make the comparative and est to make the superlative. දැන් කියනවා consonant එක මේ වගේ අවස්ථාවකදී ඔබට double කරන්න හැකියාව තියෙනවා. ඉන් අනතුරුව comparative form එක සකස් කර ගැනීමට er යොදා ගන්නත් පුළුවන්. කලින් ඉගෙන ගත්ත විදිහට මේ වගේම තමයි superlative form එක සකස් කරගන්න est යොදා ගන්නත් පුළුවන්. හරි, උදාහරණ බැලුවොත් මේ දේ වඩාත් පැහැදිලි වෙවි. මෙතනදී සඳහන් කරලා තියෙනවා adjective එක වශයෙන් sad. sad කියන්නේ අපි නෝට් එකේ ඉගෙන ගත්ත විදිහටම කෙටි වචනයක්. ඒ වගේම තමයි අගට කන්සොනන්ට් එකකින් අවසන් වෙලා තියෙනවා d අක්ෂරය කන්සොනන්ට් එකක්. ඒ වගේම තමයි මැද තියෙන්නේ vowel එකක්. a අක්ෂරය vowel එකක්. දැන් මෙතනදී මේ වගේ අවස්ථාවක් වුණත් මොකද අපි කරන්න ඕනේ? d කියන කන්සොනන්ට් එක ඩබල් කරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් sad කියන sad කියන adjective එකේ විදිහටම ලියලා තවත් d අක්ෂරයක් යොදාගෙන comparative form එක සකස් කර ගැනීමේදී කලින් ඉගෙන ගත්ත විදිහටම er යොදා ගන්න. එවිට මෙය sad යනුවෙන් අපිට ලියා දක්වන්න පුළුවන්. sad කියන adjective එක ලියනවා. d කියන්නේ consonant එකක්. ඒ වගේම a කියන්නේ vowel එකක්. මැදට තියෙන වචනේ vowel එකක්. අගට තියෙන වචනේ consonant එකක් වූ විට consonant එක නැවත වාරයක් අපි ලියලා er යොදාගෙන comparative form එක අපි සකස් කර ගන්නවා. ඒ වගේම තමයි superlative form එක සකස් කරගන්නේ. නැවතත් adjective එක ලියා දක්වලා කන්සොනන්ට් එක ඩබල් කරනවා. එතකොට SADD බවට පත් වෙනවා. ඉන් අනතුරුව සුපර්ලටිව් කිරීම සඳහා අපි EST යොදා ගන්නවා කියලා ඉගෙන ගත්තනේ. මේ ආකාරයෙන් EST යොදාගෙන saddest කියලා මේ ආකාරයෙන් ලියා ගන්න පුළුවන්. එතකොට SADD EST කියලා තමයි අපි සුපර්ලටිව් ෆෝම් එක ලියන්නේ. ඒ වගේම තමයි wet, wetter, wettest. ඔබට පේනවා ඇති කන්සොනන්ට් එක මේ හැම වචනයකම ඩබල් කරලා තියෙනවා. ඒ වගේම තමයි slim, slimmer, slimmest, thin, thinner, thinnest, big, bigger, biggest. ඔබට වඩාත් පැහැදිලි ඇති මොකද්ද මේකේ අර්ථය කියලා. අවසානයේට තියෙන කන්සොනන්ට් එක ඩබල් වෙලා තියෙනවා. ඒ වගේම තමයි අවසානයේට කන්සොනන්ට් එකක් පමණක් තිබීමෙන් අපි මේ වචනේ ඩබල් කරන්නේ නැහැ. නමුත් මැදට වවල් එකකුත් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මේක කෙටි වචනයකුත් විය යුතුයි. මම අර්ථ සඳහන් කරගෙන යන්නම්. sad කියන්නේ දුක, wet කියන්නේ තෙත, slim කියන්නේ සිහින්, thin කියන්නේ කෘෂ, big කියන්නේ ලොකු. හරි, ඊළඟ පොයින්ට් එක බලන්න. Suppose the adjective has 2 syllables and ends in y. Just change the y to I and add er to make the comparative and add est to make the superlative. සමහර විශේෂණ පද තියෙනවා syllables දෙකක්
තියෙනවා. ඒ වගේම තමයි අවසානයේට y අක්ෂරයෙන් තමයි අවසන් වෙන්නේ. මොකද්ද syllables කියන්නේ? දැන් අපි බලමු උදාහරණයක්. EC කියන වචනේ syllables දෙකක් තියෙනවා. E කියන්නේ එක syllable එකක්. ඒ වගේම C කියන්නේ දෙවෙනි syllable එක. ඉතින් EC EC කියලා අපිට syllables දෙකක් පැහැදිලිව පේනවා ඇති උච්චාරණය කිරීමේදී. ඉතින් මෙතනදී මේ වගේ syllables දෙකක් තිබිලා අවසානයේට y අක්ෂරය යෙදিলা තිබ්බොත් අපිට හැකියාව තියෙනවා y අක්ෂරය ඉවත් කරගෙන I අකුර යොදා ගැනීම වෙනුවට අගට ER යොදා ගැනීමෙන් comparative form එකත් අගට EST යොදාගෙන superlative form එකත් මේ විදිහට සකස් කරගන්න. EC y අක්ෂරය අයින් කරගත්තා I අකුර යොදාගත්තා වෙනුවට ER යොදා ගැනීමෙන් එතකොට EASI ER යොදා ගැනීමෙන් අපිට comparative form එක සකස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි EASI EST යොදා ගැනීමෙන් superlative form එක සකස් කරගන්න පුළුවන්. EC කියන්නේ පහසු. හරි. දෙවෙනි වචනේ බලන්න. මෙතනත් තියෙන syllables දෙකක් නේද? funny. මෙතනත් ඔබට පේනවා ඇති උච්චාරණය කිරීමේදී වචනයකට කිව්වට අපි syllables එකින් එක තමයි මෙතනදී උච්චාරණය කරන්නේ. දැන් අපි හිතමු එක syllable එකක් තියෙන වචනක් තියෙනවා. උදාහරණයක් විදිහට පොත කියලා ඉංග්‍රීසියෙන් සඳහන් කරන්නේ book. නමුත් මෙතන තියෙන easy කියන වචනේ අපිට EC පේනව නේද? මේ වගේ syllables දෙකක් තිබිලා අවසානයේට y අක්ෂරය තියෙනවා නම් තමයි අපි මේ ආකාරයෙන් comparative සහ superlative forms සකස් කරගන්නේ. මම උදාහරණ කියවගෙන යන්නම්. dirty, dirtier, dirtiest. Noisy, noisier, noisiest. Happy, happier, happiest. Naughty, naughtier, naughtiest. Heavy, heavier, heaviest. Lovely, lovelier, loveliest. Pretty, prettier, prettiest. Tidy, tidier, tidiest. Friendly, friendlier, friendliest. Tiny, tinier, tiniest. ඔබට වඩාත් පැහැදිලි ඇති මේ නෝට් එකෙන් පැහැදිලි කරපු කරුණු මොනවද කියලා. ඒ වගේම තමයි තවත් නෝට් එකක් මෙතන සඳහන් කරලා තියෙනවා irregular, comparative and superlative forms. අපි බලමු මොකද්ද නෝට් එකේ කියලා තියෙන්නේ කියලා. A few adjectives don't form their comparative and superlative forms in any of the usual ways. දැන් මෙතනදී සඳහන් කරන්නේ සමහර නාම විශේෂණ තියෙනවා අපිට comparative එකයි superlative form එකයි සකස් කරගන්න බෑ අපි කලින් ඉගෙන ගත්ත ක්‍රම අනුව. The comparative and superlative forms of these adjectives are different words called irregular forms. මේ වගේ අවස්ථාවන් වලදී අපි වෙනත් වචන ඒ සඳහා භාවිතා කරනවා. ඉතින් අපි දන්නවා comparative form එක අපි සකස් කරගත්ත යකට ER යොදාගෙන superlative form එක සකස් කරගත්ත යකට EST යොදාගෙන. මේ ආදී වශයෙන් අපිට සකස් කරගන්න බැරි වචන තියෙනවා. ඉතින් ඒ වචන වෙනුවට අපි comparative හා superlative form එක පැවසීමට වෙනත් වචන භාවිතා කරනවා. ඉතින් මේ වගේ වෙනස් වචන භාවිතා කරන පදවලට අපි කියනවා irregular forms කියලා. උදාහරණ බලමු. adjective එක වශයෙන් සඳහන් කරලා තියෙනවා good. දැන් අපි දන්නවා කලින් උදාහරණ විදිහට අපි මේක comparative කරගන්න නම් අගට ER යොදා ගන්න ඕනේ. නමුත් මෙතනදී එහෙම කරන්න බෑ. comparative form එකක් මේ සඳහාම වෙන වූ comparative form එකක් තියෙනවා. good කියන වචනේ comparative form එක තමයි better. එතකොට මේක irregular form එකක් කියලා ඔබට වඩාත් පැහැදිලි ඇති. ඒ වගේම තමයි මෙහි superlative form එක best. good, better, best. ඒ වගේම තමයි bad, badder කියන්නේ අපි worse, superlative form එක worst. little, less, least. many, more, most. father එහෙම නැත්නම් further කියන්න පුළුවන්. superlative form එක farthest එහෙම නැත්නම් furthest. මේ වචන දෙකෙන් එකක් භාවිතා කරන්න පුළුවන්. දැන් ඔබට පේනවා ඇති irregular forms සකස් වෙන්නේ කොහොමද කියලා. උදාහරණයක් බලමු. My painting is good. Dasani's painting is better. Shehani's painting is the best. මෙතනදී තිදෙනෙක් ඉන්නවා. my කියන්නේ මෙතනදී මගේ චිත්‍රය සම්බන්ධව තමයි කතා කරන්නේ. ඉන් අනතුරුව දසුනිගේ චිත්‍රය ගැනත් කතා කරනවා. ඉන් අනතුරුව ශෙහානිගේ චිත්‍රය ගැනත් කතා කරනවා. ඉතින් මේ තුනම සංසන්දනය කිරීමේදී ඔබ දන්නවා good කියන adjective එක සහ comparative සහ superlative forms භාවිතා කරලා තිනවා better සහ best යනුවෙන්. ඒ වගේම ඔබ දන්නවා superlative form එක පැවසීමට පෙර අපි the කියන වචනය යොදා ගන්නවා. ඉතින් පැහැදිලිව පේනවා ඇති මෙතන ඒ හැමදේම සැලකිල්ලට අරගෙන කොහොමද මේ වාක්‍ය සකස් කරලා තියෙන්නේ කියලා. මම හිතනවා වඩාත් පැහැදිලි ඇති කියලා මේ පාඩම. එහෙනම් මේ වගේම තවත් පාඩමකින් නැවත මුණ ගැසෙමු. ඔබට හැකියාව තියෙනවා ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් කරන්න, යාළුවෝ අතරත් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. යාළුවන්ට ආරාධනා කරන්න මේ පාඩම් මාලාව නරඹන්න කියලා. එහෙනම් 11 වෙනි පාඩමෙන් නැවත මුණ ගැසෙමු.